කාලයක් තිස්සේ පෙරම් පුරාගෙන හිටපු ගමනක් යන තමයි ලෑස්ති වෙන්නේ. අපි අද කොහෙද යන්නේ? අද අපි අපේ මේ කැම්පර් එකක් නැවට දාගෙන යන්න හදන්නේ කොහෙද? සර්දෙන්යා වලට. ඔන්න අපේ ටිකට් බලලා දැන් ඉතින් හිමිට යන්න තමයි යන්නේ. මෙන්න මෙතනින් පේන්නේ අපි යන නැව. අපි ඇතුළට යන්න තමයි යන්නේ ඉතින් නැවේ. දැන් අපි මේ පොළවෙන් ඔන්න නැවට ඇතුල් වෙනවා. දැන් අපි ඉන්නේ නැව ඇතුලේ. Oh my god. වාහනේ මෙන්න මේ විදිහට පාක් කරා. මුල්ලටම කරලා පාක් කරලා තියෙන්නේ. අපි තාම පිටත් දුනේ නෑ. අපි තාම පෝට් එකේ ඉන්නේ. තාම පෝට් එකේ ඉන්නේ. තාම වෙලාව 5යි 6යි. 5ට විතරයි. ඔව්. ඒකේ යනවා අපි සර්දෙන්යා වලට. මේක මාරම එක්ස්පීරියන්ස් එකක්. ඉතින් මාරම ලස්සනයි. ඇදින් දැන් ටික ටික එන්න ගොඩබිම පේනවා. ඉතින් මේ ඔයගලන්ට පේන්නේ පෝට් එකකට ඇතුල් වෙද්දි මේකේ පයිලට් ඇවිල්ලා නැවට නගිනවා. අපේ නැවත් මෙන්න මෙතෙන්ද තමා ගහන්න යන්නේ. අපි බහින්න. මෙන්න මෙතන. අපි දැන් පල්ලයට බහින ගමන් ඉන්නේ ගරාජ් එකට. ගොඩක් කට්ටිය ඉන්නවා. මම බහින්නේ. යන්න. ඔන්න ඉතින් අපි නැවෙන් එළියට යන්න තමයි යන්නේ. නැවෙන් එළියට යනවා. දවරිවාසි. ඔන්න ඉතින් පිටිපස්සේ තියෙනවා අපි ආපු නැව. දෙයට කණ්ඩ පිපිඤ්ඤායි කැරටුයි ඇපලුයි. ග්‍රීන් ඇපලුයි කපාගෙන කරලා හදාගත්තා. ඉතින් පළවෙනි ස්ටොප් එකෙන්ම අපි ගත්ත අපිට මතක හිටින දෙයක්. බඩු වගේක් ගන්න ආවා මෙහි තියෙන සුපර් මාකට් එකකට කෝනාඩ්ඩයක්ම තමයි. ඉතින් අපි අක්සර ගිහින් බලමු මේන් රෝඩ් එකෙන් ඇතුල් පාරකට දැම්මා. ඇතුල් පාරකට දාලා පල්ලම බහින ගමන් ඉන්න මොහොත පැත්තට ඉස්සරහින් මොහොත තියෙනවා දුරින්. දැන් ඉතින් අපි චෙක් ඉන් යනවා. ඩොකියුමන්ට්ස් ටික දීලා මෙන්න කියනවා අපේ පැන. කෙලින්ම අපිට මේ සමහරේ තියෙනවා මෙන්න මේ විදිහට. Welcome back to Life of Komi YouTube channel. ඔන්න ඉතින් අද අපි කාලයක් තිස්සේ පෙරම් පුරාගෙන හිටපු ගමනක් යන තමයි ලෑස්ති වෙන්නේ. අපි අද කොහෙද යන්නේ? අද අපි අපේ මේ කැම්පර් එකක් නැවට දාගෙන යන්න හදන්නේ කොහෙද? සර්දෙන්යා වලට. ඉතින් අපි දවස් 10ක සර්දෙන්යා වල ඒ කියන්නේ ඉතාලියේ ලස්සනම මුහුදේ සුපිරි ට්‍රැවල් එකක් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ලොන් ට්‍රැවල් එකක් කරන්න තමයි ඉතින් මේ යන්න පිටත් වෙන්නේ. දැන් අපි ඉන්නේ ජෙනෝවා මිලානෝ අවුටෝස්ට්‍රාඩාවේ හයිවේ එකේ. මගක් දුර ඇවිල්ලා ඉන්නේ. අපි යන්න ඕනේ ජෙනෝවා පෝට් එකට. අපිට නැව ගන්න තියෙන ජෙනෝවා පෝට් එකෙන් ජෙනෝවා පෝට් එකෙන් පැය 12ක ගමනකින් පස්සේ තමයි අපි නැවේ සර්දෙන්යා වලට යන්නේ. අපි නැව ගන්න තියෙන්නේ හවස 5ට තමයි චෙක් ඉන් වෙන්න තියෙන්නේ. 7:25ට පිටත් වෙනවා. පහුවදා උදේ කීයද? උදේ 7:00 තමයි අපි සර්දෙන්යා වලින් බහින්නේ. ඉතින් නැවේ පැය 12ක ගමනක් ෆස්ට් ටයිම් තමයි මේ වගේ ගමනක් අපි අපේ මිනි කැම්පර් එකත් අරගෙන යන්න ලෑස්ති වෙන්නේ. අපේ පළවෙනි ෆස්ට් ටයිම් මේ එක්ස්පීරියන්ස් එක අපි ගන්නෙ. මොන වගේ වෙයිද කියලා කිසිම අයිඩියාවක් නැහැ. කිසිම අයිඩියාවක් නැහැ. නැවේ මොන වගේ එක්ස්පීරියන්ස් එකක් අපිට හම්බෙයිද නැව ඇතුලේ මොන වගේ වෙයිද කියලාවත් අයිඩියා එකක් නැහැ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව ටක් ගාලා වාහනේ නැවට දාන්න යමු නේද? යමු. අපි මේ යන ගමන නැවේ පැය 12ක් මොනවද කරන්න කියලා ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් අපි දැන් ජෙනෝවා අවුටෝස්ට්‍රාඩාවෙන් එළියට ආවා. දැන් අපිට මෙතෙන් ඉඳලා කිලෝමීටර් 2ක් වගේ පොඩි දුරක් තියෙන්නේ පෝට් එක ළඟට යන්න. ඉතින් මේ දවස්වල ගොඩක් අය වැකේෂන් යන හින්දා පාරවල් එහෙම ඉක්මනටම මේ බ්ලොක් වෙනවා. එහෙම වුණාම ඉතින් අපිට අපේ ගමන යන්න හරි අමාරු වෙනවා. අපි හරිම එක්සයිටින් මේ වැඩේට. මොකද මාරම එක්ස්පීරියන්ස් එකක් වෙයි කියලා හිතනවා. නැව මොන වගේද ඒ වගේ දේවල් දැන් බලමු. අපි ළඟ ඉන්නේ. දැන් අපි පෝට් එකටම ගොඩක් ළඟින් ඉන්නේ. ඉතින් අවුටෝස්ට්‍රාඩාවෙන් ඒ කියන්නේ හයිවේ එකෙන් එළියට දාපු ගමන්ම කිලෝමීටර් අඩුම ගානකින් අපිට තියෙන්නේ දැන් පෝට් එකට යන්න. ඉතින් අපි ගිහින් බලමු මොන වගේ වෙයිද කියලා මේ අත්දැකීම. Tra 500 metri arriverai a imbarco traghetti o crociere Genova.
අපි දැන් ජෙනෝවා පෝට් එක ගාවට ඇවිල්ලා තියෙන්නේ. පෝට් එකට ඇතුල් වෙන තැනම තමයි අපි දැන් ඉන්නේ. අපිට මෙතනින් ඇතුල් වෙන්න දෙන්නේ 3ට. 3න් පස්සේ තමයි ඇතුල් වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අපි එතන ඉස්සරහා නවත්තගෙන ඉන්නවා. ඉතින් 3 වෙනකම්. තව විනාඩි 20ක් වගේ තියෙනවා. අපි ඇතුළට ගිහිල්ලා තමයි ආවේ හරවගෙන කිව්වා ඒගොල්ලෝ 3ට ඇතුල් වෙන්න දෙන්න කියලා සර්දේනියා යන අයට. මෙහි පිටත් වෙන්නේ හවස 7:00ට. හැබැයි අපි පැය දෙකකටවත් අඩුම පැය දෙකකටවත් කලින් මෙතන ඉන්න ඕනේ. ඉතින් ඒ නිසා අපි වෙලාව තියලාමයි ආවේ. 3ට ඇතුල් වෙනවා කියන්නේ මම දැන් ડોකියුමන්ට්ස් ඔක්කොම චෙක් කරලා හිමීට යනකොට බලමු ඉතින් මොනවද ප්‍රොසීජර් එකක් ඇති ඒක බලමු අපි. වෙලාව හරි දැන් ඉතින් අපි යනවා චෙකින් වෙන්න. බලමු කොහමද කියලා විස්තරේ. ඔන්න ඉතින් අපි ડોකියුමන්ට්ස් බලලා අපි ටිකට් එකත් බලලා අපිට ඇතුළට යන්න දුන්නා. දැන් අපි දෙවෙනි චෙක් ඉන් එක කරන්න යන්නේ. ඔන්න අපි ටිකට් බලලා දැන් ඉතින් හිමිට යන්න තමයි යන්නේ. ග්‍රාත්සේ. අපි චෙක් ඉන් වුණා දැන්. අපිට මොකද්ද මේ බාර්කෝ කියලා කියන්නේ අර ප්ලැට්ෆෝම් එකනේ. ප්ලැට්ෆෝම් එක. ඒ වගේ සීන් තමයි. ඔන්න ඔතන ඉස්සරහින් තියෙනවා අපි යන නැව මේ තියෙන්නේ guys. මේ නැවේ තමා දැන් වාහනේ දාන්න යන්නේ. ඔව්. අපි අද යන්නේ ග්‍රාන්දි නාවි වෙලෝචි කියන GNV කියන නැවේ. මෙතන යාලා ස්ටිකර් එකක් ඇලවුවා අපි බහින තැන ඔල්බියා. ඔන්න ඉතින් පැය 12ක් අපි යන ලොං ට්‍රැවල් එක යන නැව තමයි අපි පිටිපස්සෙන් තියෙන්නේ. පිටිපස්සෙන් තියෙන්නේ නැව තමයි. ඉතින් අපි පොලිමේ ඉන්නවා දැන් නැව අස්සට වාහනේ දාලා අපිට උඩට යන්න පුළුවන්. ඉතින් මෙතන කට්ටිය ඉන්නවා අපිට දැන්ට පාක් කරලා ඉන්න කියලා තියෙන්නේ. අපිට මෙතන බහලා ෆොටෝස් ගන්න පුළුවන්, වීඩියෝස් ගන්න පුළුවන්, නිදහසේ ඉන්න පුළුවන්. දාලා ඉන්න පුළුවන්. මොකද අපිට පහට තමයි ඇතුළට යන්න තියෙන්නේ. අපිට ටයිම් එක මාරක් විතර තියෙනවා ඉතින්. ටයිම් එක දෙනවා හොඳටම. හොඳටම ටයිම් එක. ඕගොල්ලොත් මේ වගේ ගමනක් යනවා නම් වෙලාව තියලෙන්න. මොකද අනිවාර්යයෙන්ම ට්‍රැෆික් එකකට ඒ වගේ දේවල් වලට මොන හරි ඇක්සිඩන්ට් එකක් වුණොත් බ්ලොක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් වලට වෙලාව තියලෙන්න ෆ්ලයිට් එකේ යනවා වගේම තමයි ඉතින්. අනිවාර්යයෙන්ම. මෙන්න මෙතන දැන් වාහන ඔක්කොම පොලිමට ඇවිල්ලා නතර වෙනවා. පාකින් කරලා තියෙනවා. ඊට පස්සේ හරියට ටයිම් එක ආපුවම මෙතනින් හිමීට ඇවිල්ලා අන්න අතරින් තමයි අපි ඇතුළට වාහනේ දාන්නේ. වාහනේ ටික පැක් වෙනවා. අන්න අතරින් තමයි පැක් වෙන්නේ. වාහන ඔව් ඇතුළට දාන්නේ. ඔන්න ඉතින් අපි ඇතුළට යන්න තමයි යන්නේ ඉතින් නැවේ. දැන් අපි මේ පොළවෙන් ඔන්න නැවට ඇතුල් වෙනවා. Oh my god. කොහෙද ඉන්නවද? නැව ඇතුලේ. තව ටිකක් හප්පලා දානවා. ඔන්න ඉතින් අපි දැන් අපේ වාහනේ පාක් කරා. මේ ලයින් එකේ ඉස්සරහම තියෙන අපේ වාහනේ. පේන්නේ නැහැ මේකට. චූට් පේන මේ තියෙන්නේ. දැන් ඉතින් අපි නැව ඇතුළට යන්න තමයි යන්නේ. යන්න අපිත් එක නැවත යන්න. මේ නැවේ තට්ටු 10ක් තියෙනවා. ඒ තට්ටු 10 යන්න අපිට ලිෆ්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. ලිෆ්ට් එකක් තියෙනවා නැව ඇතුළෙම. අපි දැන් ඉන්නේ මෙන්න මෙතන ගරාජ් එකේ වාහන දාලා තියෙන තැන. ඊට පස්සේ ඉන්ෆර්මේෂන්ස් එක්කම සලෝන් එකක් තියෙනවා අපිට ඉන්න පුළුවන්. ඊට පස්සේ කැබින්ස් තියෙනවා 8 වෙනි තට්ටුවේ, රෙස්ටොරන්ට්ස් තියෙනවා 9 වෙනි එකේ. ගිහිල්ලා බලන්න. මේ ඇතුලේ නැවේ ලිෆ්ට් එකකුත් තියෙනවා. මේ නැවේ අපි යන්න ඕනේ 6ට. 6ද? ඕකේ.
කලින් ඕගලන්ට අපි අපේ අපි යන නැව පෙන්නුවේ මෙන්න මෙතන ඉඳලා පාක් කරගෙන දැන් අපි ඉන්නේ නැව ඇතුලේ. මේ අපි ඉන්නේ නැවේ උඩම තට්ටුවේ යට තට්ටුවේ. අපි මෙතනින්ද කියන්නේ? ඔව් මෙතන හොඳයි වගේ හැබැයි. හා. මේ බෑග් එකක් තියන්න ඔතනින්. ලස්සනයි නේ. හොඳයි තමයි. ලොකුවට සෙනග නැහැනේ. අඩුයි නේ ගොඩක් කට්ටිය අඩුයි. මේ අපි ඉන්නේ නැවේ උඩම කොටසේ. මේ තියෙන ඉඳගෙනත් ඉන්න පුළුවන්. ඔන්න ඉතින් අපි නැවේ උඩම කොටසෙන් එළියට අතරින් උඩට ගිහින් බලමුද? බෑ යන්න. වහලා තියෙන්නේ නේ. තාම මිනිස්සු යනවා නැවරලා. ඔව් අන්න අපිත් ආවේ අන්නේ ඒ වගේම ඒ පොලිමේම තමයි ඒ වාහනේ පොලිමේම තමයි අපිත් ආවේ. තාම කට්ටිය එනවා නැවට නගින්න. එහෙම ඇවිල්ලා මෙතන අපි පාක් කරගෙන ඉඳලා තමයි නැවට ආවේ. අපි කොච්චර පල්ලෙහා ඉඳලා තියෙන්නේ. මේ නැව පිටිපස්සේ. අපි දැන් මේ ඉන්නේ නැව පිටිපස්සේ. ඔව් ඉස්සලා පිටියේ නැව ඉස්සරහා කොටස. නැව ඉස්සරහේ. මෙතනත් පිටිපස්සෙත් තියෙනවා හොඳ. පුළුවන් එළියට පිටිපස්ස. එතන නම් හොඳයි. ආතල්ලගේ යන්න පුළුවන් නේ. එතන පොඩි බායිකුකුත් තියෙනවා. නැව ඇතුලේ ෂොප් එකකනේ අපි දැන් ඉන්නේ. ඔව් නේ. රෙස්ටොරන්ට් එකක් තියෙනවා එහා පැත්තේ. මේක බලන්නකෝ මේ. මිනි ටික් ටැක්. ටික් ටැක් නේ? ඔව් මිනි. ඒවා ගොඩක් තියෙනවා. මෙතන ඉඳගමද? අපි තාම පිටත් උනේ නෑ. අපි තාම පෝට් එකේ ඉන්නේ. තාම පෝට් එකේ ඉන්නේ. තාම වෙලාව 5යි 6යි. 5ට විතරනේ. ඔව්. මෙතන ජෙනෝවා සිටි එක හරි ලස්සනට පේනවා. ගොඩක් බිල්ඩින්ස් වලින් වැහිච්ච සිටි එකක් තමයි ජෙනෝවා කියන්නේ. හරිම කලබලකාරී සිටි එකක්. ඒත් ඉතින් මේ මුහුද ජෙනෝවා සිටි එකට දෙන අලංකාරය තමයි ජෙනෝවා සිටි එකේ තියෙන මේන්ම දේ. මාරම ලස්සනයි. බලාගෙන ඉන්න කියන්නේ හරිම ආසයි දෙනවා. අද නම් පොඩ්ඩක් වැහිබර කාලගුණයක් තියෙන්නේ නිකන් කලවර වැඩිලා. එහෙම නැත්තම් මේ ටයිම් එකට මාර රස්නයක් එක්ක මාර ලස්සන ඒත් ඉතින් දැන් ටයිම් එක හරි සන්සෙට් වෙගෙන ඉන්නේ. මොන සන්සෙට්ද? දැන් 5යි වෙලාව. තව සන්සෙට් එකට හරිනම් පැය 3ක් විතර තියෙනවා. ඔව්නේ. පොඩ්ඩක් ඔව් ඉර වැහිලා තමයි. ඉර වැහිලා තියෙන්නේ කලවරයි. ඔව්. ඉතින් අපි ගෙදරින් හදාගෙන ආව පියදිනි යන ගමන් කන්න අපි බැලුවේ දැන් පොඩ්ඩක් අවට සිරි නරඹන ගමන් කන්න යන ගමන් ඉන්න අමාරුයි අපිට. අපි ගත්ත ඩ්‍රින්ක් එකක්. අපි ජින් ටොනික් එකක් ගත්ත බොන්න. ඒක බොන ගමන් කන්න තමයි ඉතින් බැලුවේ. එහෙනම් කමු. කාලා බලන්න. කාලා බලමු රස පාටයි යා. ඕගොල්ලෝ තනනම් ගෙදරින් හදාගෙන ඉන්න. මොකද ගන්න තරම් ලොකු දෙයක් නෑ අපි බැලුවා. ලොකු දෙයක් නෑනේ. ලොකු කලෙක්ෂන් එක يعني ලොකු කෑම ගොඩක් නෑ ගන්න. ජාති පොඩි ජාති වල ජාති ටිකක් තියෙන්නේ. ඩ්‍රින්ක් එක කොහමද? ඩ්‍රින්ක් එක හොඳයි. ෂේප්. බීරවන්. ඔන්න ඉතින් අපි ගොඩක් වෙලා රිලැක්ස් වුණා මෙතන වල ඉඳගෙන හිටියා. හරිම ලස්සනයි. දෙකමාරක් විතර හිටියානේ. ඔව්. දැන් ඉතින් තව විනාඩි 5යි තියෙන්නේ හරියටම මෙතනින් පෝට් එකකින් අපිට පිටත් වෙන්න.
ඉතින් දැන් අපි බලාගෙන ඉන්නවා පෝට් එකෙන් නැව යන්නේ කොහොමද කියන එක. දැන් නම් නැව ස්ටාර්ට් කරලා තියෙන්නේ. ඔයාලට පේනවා ඉතින් දුම එහෙම යනවා. දුම යනවා. නැවත් හෙල්ලෙනවා පොඩ. ඔව් චුටි වයිබ්‍රේට් වෙනවා වගේ වෙනවා වෙනවා. අනිත් එක කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා. ඔව් අපි මෙතනට ඉද්දි තව නැව් ගොඩක් මෙතනට ආවා. ඒවා හරිම ලස්සනයි දෙන්නේ. ඒ ඔක්කොම බලාගෙන හිටියා මාර නිදහස්. යනකොට බලමු දැන් යන්න තව ටිකක් වෙන්නේ. ඕගලන්ට මේ පේන්නේ කටන පෙට්ටි පුරවපු ලොකුම ලොකු නැවක්. අපි දැන් පිටත් වෙලා පැය දෙකකට කිට්ටුයි. දෙකක් විතර. ඔව්. ඉතින් අපි ස්පීට් එකක් ගත්තා. ඔව්. ලස්සන සන්සෙට් එකක් තියෙනවා අපේ ඉස්සරහින්. මෙන්න මේ විදියට මුහුද මැද්දේ අපි ඉන්නේ. මාරම එක්ස්පීරියන්ස් එකක්. ඒක මාර ලස්සනයි. ඒක වචන වලින් කියන්න බෑ. මේක ඕගොල්ලොත් අනිවාර්යෙන් විඳින්න ඕනේ. කෙලින් ඉතින් මුහුද දිහා බලාගෙන ඉර බහින දිහා බලාගෙන සන්සෙට් එක බලාගෙන මුහුද මැද ආතල් එකේ යනවා අපි යනවා. සර්දෙන්ය වලට. මේක මාරම එක්ස්පීරියන්ස් එකක්. ඔන්න ඉතින් අපි දැන් තාම යන ගමන් ඉන්නේ. හෙට උදේ එළි වෙනකන් යන්න තියෙනවා. දැන් වෙලාව 10:00යි. අපි ඉන්නේ මුහුද මැද. අපේ හතර වටේ හැම තැනම මාරම කළුවරයි. මුහුද විතරයි ඉතින් තියෙන්නේ. මෙතන කට්ටිය චිල් වෙනවා. ඉතින් අපි අස්සේ නැව අස්සේ මාරම සීතලයි. AC එක හොඳටම තියෙනවා. මාරම සීතලයි ඉන්න බැරි තරම්. ඒ හින්දා ඉතින් අපි එළියට වෙලා මෙතන කට්ටිය නටනවා. ඉතින් ඒවා ඉතින් බලාගෙන පොඩ්ඩක් ආතල් එකේ ඉන්නවා. ඉතින් දැම්ම නිදිමතක් නැහැ. තාම 10:00මාරයි. අපි ඔහොමම තව පැයක් විතර ඉඳලා අපි ගිහිල්ලා හිමින් නිදා ගන්නවා. බලමු අපි නිදා ගන්න තැන ලයිට්ස් එහෙම තාම ඔන් කරලා ඇත්ත මං හිතන්නේ. ඔව් ලයිට්ස් ඔන් කරලා ඇති. ඒකත් ඔයාලට පෙන්වන්න. ඇතුළ ගොඩක් සීතල. අනික එළියට රස්නේ. ඒ නිසා ඇතුළට ගියාම සීතල දැනෙනවා වැඩි. ඔව් ගොඩක් දැනෙනවා. ෆ්‍රිජ් එකක් ඇතුළට ගියා වගේ එකක් දැනෙනවා එකපාර ගියාම. දොර ගාවට යද්දී මාර සීතලයි. මේ තියෙන රෙස්ටොරන්ට් ඒරියා එක. ඉතින් දැන් කට්ටිය පොඩ නිදා ගන්න යනවා. රෑ 11යි වෙලාව මැච් එකක් බලනවා කට්ටිය. එලි DJ එක කන්ටිනියු වෙනවා. ඔව්. අපිත් යන්න බැලුවා යන්න හිතුවා නිදා ගන්න. ඒ shops එහෙම තියෙනවා. තාම ඇරලා shops එහෙම. ඔව්. තාම open. ඉතින් අපි නිදා ගන්න තැනට. අපි නිදා ගන්න තැනට. ඔන්න ඉතින් අපි නිදා ගන්න තමයි හදන්නේ. ඔව් අපි නිදා ගන්න ප්ලේස් එක හදාගත්තා. දැන් ඉතින් නිදා ගන්න තමයි තියෙන්නේ නේ. ඔව් පොඩ්ඩක් මහන්සි හෙට උදේ නැගිටලා වාහනේත් අරගෙන යන්නත් ඕනේ. ඒ හින්දා අපි කල්පනා කරේ දැන් නිදා ගන්න. පොඩි නිින්දක් දාන්න. එහෙනම් ඉතින් අපි හෙට උදේට හම්බෙමු.
Good morning. Hi. Good morning. අපි නැගිට්ටනේ. අපි නැගිට්ටා පැය 6ක් විතර අපි නිදාගත්තනේ හොඳට. ඔව්. හොඳ නිින්දක් දාලා නැගිට්ටා. හොඳට කියන්නේ නිින්ද යනවා. සෝෆා එකේ අරමුණාම නිින්ද යනවා. ෆ්ලයිට් එකේ වගේ නෙමෙයි. දැන් ඉතින් කට්ටියම නැගිටලා බ්‍රෙක්ෆාස්ට් වලට ගොඩක් කට්ටිය ලෑස්තිලා තියෙන්නේ. ඉතින් අපිත් ආවා මොන හරි බොන්න ඕනේ. ඕනේ. අපි මුලින්ම යනවා එළිය බලන්න ඕනේ. අපිට සන්රයිස් එක කොහමද කියලා බලන්න ඕනේ. ඔව් ලස්සනයි හොඳට අවුව පායලා තියෙන්නේ. ඔයගලන්ට පෙන්නන්න. එළිය රස්නේ. එළිය රස්නේ. අපි තනිකර ෆ්‍රීස් වෙලා හිටියේ. Buongiorno. Buongiorno, buongiorno. Ciao. Buongiorno. Buongiorno. ඉතින් මාරම ලස්සනයි. ඉතින් දැන් ටික ටික එන්න ගොඩබිම පේනවා. අනිත් එක දැන් අපි අර රෑ ආපුවාම අපිට පෙවුනේ නැහැ. මුහුද ලොකුවට පෙවුන්නේ නැහැ. මුහුද කොහොමද තිබ්බේ එහෙම කියලා දැන් අපිට පේනවා. මුහුද තිබුණේ අනික අපි ගොඩක් හයියෙන් යනවා වගේ අපිට තේරෙනවා. ෂොක් නේ. ඔව් ඉතින් වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. අපි දැන් නැවේ ගියාට අපිට ඒක එච්චරම තේරෙන්නේ නැහැ. ඔව් බයක් දැනෙන්නේ නැහැ. අර ලොකුවට හෙල්ලෙන්නේ කරන්නේ නැහැ. අනිත් එක ෆ්ලයිට් එක යනවා වගේ නෙවෙයි හොඳට නිදා ගන්නත් පුළුවන්. හොඳට නිදාගෙන ආතල් එකේ එළි වෙද්දී අපි ලොකේෂන් බහින්න යන්නේ. ඔව්. දැන් අපිට එහා පැත්තේ ටික ටික ඈතින් ගොඩබිම පේනවා. මම හිතන්නේ අපි ළඟට ඇවිල්ලා තියෙන්නේ. ෆෝන් එකට සිග්නල් එනවා. ආනිත් එක ඕගලන්ට කියන්න ඕන. ඊයේ අපි දැනගෙන හිටියේ නැහැ අපිට සිග්නල් නැති වෙයි කියලා. අපිට ඒක ඔළුවේ අයිඩියා එකක් තිබ්බේ නැහැ. මොකද අපි ඒ ගැන ලොකුට හිතුවේ නැහැ. ඊයේ අපි ජනෝව වලින් පිටත් වුණාට පස්සේ අපි අර පිටත් වෙන එක වීඩියෝ කර කර ඒක බල ඒක ලස්සන විඳ ඇවිල්ලා ගොඩබිම පේන්නේ නැතුව මැදට ආවට පස්සේ අපිට සිග්නල් සම්පූර්ණයෙන් නැතුව ගියා. අපිට මේ නැවේ Wi-Fi ගන්න පුළුවන්. ඒක අපි වෙනම පේ කරන්න ඕනේ. ඒක පේ කරේ නැහැ. රෑ නිසා අපිට ලොකුට Wi-Fi ඕන වෙන්නේ නැති නිසා ඕන කෙනෙක් ඉන්නවා නම් ඉවලා ගන්න පුළුවන්. දැන් අපි සල්දෙන්නිය වලට කියන්නේ දූපතට කියන්නේ ගොඩබිමට කිට්ටු වෙන්න අපිට සිග්නල් ටික එනවා ෆෝන් වලට. අපි උදේට ගොන්න කැපුචිනෝයක් ගන්න ඇවිල්ලා ඉන්න පොලිමට. Ciao, un cappuccino grande. Cappuccino. Grande. මොනවද බොන්න යන්නේ? බොමු හොඳ කිරි කෝපි එකක්. උදේ පාන්දර නැවක ඉඳලා හොඳ කිරි කෝපි එකක් බොන්න යන්නේ. ඔයාලට පේනවද මේ ලයින් එක? ඉතින් අපි ආවේ කෙලින්. දැන් හරවලා තියෙන අපේ නැව. හරවන ගමන් ඉන්නේ ෆෝට් එකට යන්න. මෙතන ඉස්සරහෙන් තමයි ෆෝට් එක තියෙන්නේ. මෙතනින් අස්සර යන්න ඕනේ. ඉතින් දැන් හිමීට පොඩ පොඩ ලොකු නැවක් යනවා. ඒක පිටිපස්සෙන් තමයි අපි යන්නේ. එතකොට මෙහෙම හරවනවා ෂෝක් ඉතින්. ඉතින් මේ ඔයගලන්ට පේන්නේ පෝට් එකකට ඇතුල් වෙද්දි මේකේ පයිලට් ඇවිල්ලා නැවට නගිනවා. එයා තමයි පෝට් එක ඇතුළට නැව අරගෙන යන්නේ. මේ ඔයගලන්ට පේන්නේ මේ පයිලට් ආපු බෝට් එක. එයා මේක නැවට ලං කරලා කොහොම හරි නැවට නගිනවා. එයාට විතරයි අයිතිය තියෙන්නේ පෝට් එකක් ඇතුළට නැව අරගෙන යන්න. ඉතින් හැම පෝට් එකකම මේ වගේ පයිලට්ලා ඉන්නවා ඉතාලියේ. කොහොමද දන්නේ අනිත් රටවල් වල. ඉතින් මේක ට්‍රැඩිෂන් එකක් විදිහට මේ රටේ වෙන දෙයක්. පයිලට් තමයි තමන්ගේ පෝට් එකට නැව ඇතුල් කරන්නේ. මේ තියෙන්නේ සර්දේනියා වලට ඇතුල් වෙන පෝට් එක. ඉතින් අපි පෝට් එකේ දැන් ඇතුල් වෙන ගමන් ඉන්නේ. ඔයගලන්ට පේන ඇති මෙතන මේකක් තියෙනවා. එතනින් තමයි සංඥාවක් වගේ ලකුණු කරලා තියෙනවා කණුවක්. ඒකෙන් තමයි අපි ඇතුල් වෙන්නේ. ඒක මැද්දෙන් හට්ටම ඇතුල් වෙන්නේ. දැන් ඉතින් අපි ටික ටික ගොඩාක් ලම් වෙලා ඉන්නේ. බඩු ගෙනියන නැවක් නවත්තලා නැංගුරම් දාලා තියෙනවා. එකට බඩු පටවනවා. මොන හරි බඩු වගේක් පටවන්නේ ඒකට. ඔයගලන්ට පේනවද? පෙට්ටි තුනක් තියෙනවා. අපි දැන් නවත්තන තැනට ලම් වෙනවා.
අපේ නැවත් මෙන්න මෙතෙන්ට තමා ගහන්න යන්නේ අපි වහින්න මෙන්න මෙතනට හිමීට හිමීට තමයි ගන්න මොකද මේ පිටිපස්ස කියන්නේ රිවර්ස් කරන එකක් තියෙන්නේ සෙට් වෙන්න ඕනේ මෙතෙන්ට මෙන්න මේ පිටිපස්සේ කෑල්ලෙන් තමා මේ දොර ඇරෙන්නේ ඒක ගානට මෙතෙන්ට සෙට් වෙන්න ඕනේ ආන්න දෙක දනිත් එක දැම්මා ක්‍රාන්තේ දැන් අපි යනවා නැවෙන් එළියට දැන් ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ සර්දෙන්නේ වලට දැන් වාහනේ නැවත් පාක් කරලා තියෙන්නේ දැන් ඉතින් අපිට තියෙන්නේ වාහනේ අරගෙන එළියට යන්න තමයි ඉතින් දැන් ඉතින් අපි මේ නැවට බයි කියන්න යන්නේ ආයේ අපි යනකොට හායි කියන්නේ බලාගෙන අනිවාර්යයෙන්ම නැත්නම් යන්න වෙන්නේ මොකේද දැන් ඉතින් අපි ගිහින් බලමු පල්ලහට Guardante. Ah no, c'è il 4, guarda. Cioè, beh. සේෆ්ටි බෝට් එකේ ප්‍රොසෙස් එක තමයි මේ තියෙන්නේ කොහොමද වෙන්නේ කියලා හදිස්සියක් වුණත් පාවිච්චි කරන විදිය. ඔව්නේ. අපි දැන් පල්ලෙහාට බහින ගමන් ඉන්නේ ගරාජ් එකට. ගොඩක් කට්ටිය ඉන්නවා. මම බහිනවා ඉතින්. අපි මේ මුලින්ම යන්නේ අපේ වාහන ඉස්සරහම තියෙන නිසානේ. ඔව්. ඒ හින්දා තමයි ඒකයි නැත්නම් අපි අනිත් ඔක්කොලම බ්ලොක් වෙනවා. ඒ නිසා අපි යනවා. නැවැත්තුලේ පඩිපලක් තියෙන ඉතින් මේ විදිහට තමයි ඉන්නේ. ඔව්. පඩිපලක් තියෙනවා ලිෆ්ට් එකක් තියෙනවා. අපි ගරාජ් B එකේද? හා? ඔව්. 3 B එකේ. my god ඉතින් මේ විදිහට තමයි ගරාජ් එකේ තියෙන්නේ දැන් මෙතන යන්න බෑ. පුළුවන් යන්න. බලමු යන්න. මොකෙන් තමයි යන්න වෙන්නේ. යන්න. හා. කොයි බෑග් එක ගන්න මට. ඔන්න ඉතින් අපි නැවෙන් එළියට යන්න තමයි යන්නේ. yes ආ. බටෙන් කරකලා ගන්න. ඉතින් අපි සර්දනය වලට එළියට දාන්න තමයි යන්නේ. නැවෙන් එළියට යනවා. සද්දනේ. Siamo arrivati. Ciao. ඔන්න ඉතින් පිටිපස්සේ තියෙනවා අපි ආපු නැව guys. අපි දැන් එළියට යනවා පෝට් එකෙන්. අපි හරියටම අයිඩියා එකක් නැහැ අපිට කොහෙන්ද පෝට් එකෙන් එළියට යන්න තියෙන්නේ කියලා. ඉතින් අපි මේ විදිහට ඉස්සෙල්ලා යනවා. පෝට් එකෙන් එළියට දාගෙන ඊට පස්සේ බලමු අපි මොකද කරන්නේ කියලා. ඊට පස්සේ බලමු අපේ ලොකේෂන් එකට යන්න ඕනේ. අද අපි ඉන්නේ කැම්ප් සයිට් එකට හොයාගෙන යන්නත් ඕනේ. අපිට එතෙන් යන්නත් පැය දෙකමාරක් විතර යයි. ඔව්. අපි මේ vlog එකෙන්ම ඔයගොල්ලන්ව එතනට එක්කගෙන යනවා. අනිවාර්යෙන්ම අපිට නැවේදී හම්බුන කට්ටිය නම් කිව්වේ මෙහෙ පාරවල් මෙහෙම යන්න තියෙනවා කියලා. ඔව්. ඒ නිසා පොඩි වෙලාවක් යයි ඉතින්. හිතුනොත් හයිවේ එකේ යනවා. එහෙම නැත්තම් වෙලා තියෙන හින්දා නෝමල් පාරක ගියොත් අපිට පොඩ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙයිනේ. Alla rotonda prendi la prima uscita in Viale Principe Umberto. එයා හෙට දානවා මම මෙහෙට දානවා. ඒකයි උනේ. ඒකයි උනේ. අපිට 179ක් තියෙන කිලෝමීටර් 180ක් වගේ යන්න තියෙනවා. පැය දෙකමාරක ඩ්‍රයිව් එකක්. අපේ ඩෙස්ටිනේෂන් එකට යන්න නේද? අපේ ලොකේෂන් එකට යන්න. අපි හොඳට ඊයේ රෙස්ට් කරපු හින්දා අපේ දවස දැන් පටන් ගත්තේ. yes. ඒ හින්දා ඉතින් අපිට ආතල් එකේ යන්න පුළුවන් වෙයි යන ගමන් මොනවා හරි කාලා. උදේට මේ ෂේප් එකේ යන්න තමයි අපේ අයිඩියා එක. ඔව්. අපි උදේට කන්න පිපිඤ්ඤායි කැරටුයි ඇපලුයි ග්‍රීන් ඇපලුයි කපාගෙන කරලා හදාගත්තා. දැන් ඉතින් ඒක කනවා. දැන් ඉතින් ඒක කනවා. වටේ ලස්සන බල යන ගමන් ඉතින් කනවා. බ්‍රෙක්ෆාස්ට් එක ගන්න ගමන් මේ ෂේප් එකේ යනවා. අපිට තව කිලෝමීටර් 135ක් යන්න තියෙනවා. හැබැයි හොඳයි. පාර හොඳයි.
පොඩ්ඩක් වෙනස් ඉතාලියට වඩා පොඩ්ඩක් වෙනස් අපි දැන් යන්නේ ටන්ජන්ස් වල කියන්නේ මොකද්ද හයිවේ එක යන්නේ වගේ කිලෝමීටර් 52කින් උෂිත මේ එක්සිට් වෙනවා හයිවේ එකෙන් ඊට පස්සේ ඉතින් නෝමල් පාරක තමයි යන්නේ හොඳයි ඉතින් අපි යන මග ගෑස් ස්ටේෂන් එකකින් පොඩ්ඩක් නැවැත්තුවා කැෆේ එකක් එහෙම බීලා පොඩ වොෂ්රූම් එකට එහෙම ගිහිල්ලා ආපහු යන්න මොකද අපිට තව පැයක් විතර යන්න තියෙනවා මේ ඩ්‍රයිව් එක අපි ඉන්න කැම්ප් සයිට් එකට. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතින් ගෑස් ස්ටේෂන් තියෙන්නේ. අපි අස්සට ගිහිල්ලා බලමු කොයි වගේද අස්සේ තත්ත්වය කියලා. අපි නවත්තපු පළවෙනි ස්ටොප් එක නේ අපේ. නැවෙන් එලට දැම්මට පස්සේ අපි නවත්තපු පළවෙනි ස්ටොප් එක. අපි දැකපු හරි කොමන්ට් එකක් තමයි මෙන්න මේ අයිකන් එක. මේ රතු කුරුසෙත් එක්ක මේ තියෙන මූණ අපි හිතන විදිහට මේක සර්දිනිය වල අයිකන් එක වෙන්න ඕනේ. අපි ඒක හතිම ඔයගලන්ට කියන්න ඉස්සරහට බලලා කියන්න. අපි ඒක ගොඩක් දැක්කා. ඔතන හැම තැනකම වගේ හැම දෙයකම වගේ ඒක තියෙනවා. තියෙනවානේ. වොෂ්රූම් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ ඉතින්. සීපාරක් දාලා අපි මතක් වෙන්න සුවෙනිස් දෙයක් ගත්තා. ඔව් එකක් ස්ටිකර් එකක් ගත්තා අපේ වාහනේ අලවන්න. අනිත් එක මෙන්න මේ කියුට් එක ගත්තා. ඒක මේක මම තීරුවේ. දන්නේ ලස්සන දෙයක් හැබැයි කියුට් ඒක. එහෙනම් ඉතින් ආපහු අපි අපේ වියාජ් එක ගමන පටන් ගන්න තමයි යන්නේ. ඔව්. අනිත් ඉතින් පළවෙනි ස්ටොප් එකෙන්ම අපි ගත්ත අපිට මතක හිටින දෙයක්. එන්නේ ඒක අපේ වාහනේ අලවනවා. ලස්සනයි එහෙනම් ඉතින් සර්දිනිය ගමන පටන් ගමු. අපි දැන් මේ යන්නේ කැලයක් මැදින් නේ. ඔව් කැලයක් මැදින් පාර හදලා තියෙන්නේ. පාර නම් හොඳයි. නමුත් දෙපැත්තේ තියෙන පාරවල් නම් පොඩි බොරළු පාරවලුයි චූටි පාරවල් තියෙන්නේ ඉතින්. ඔව් අපි යන මේන් රෝඩ් එක නම් අවුලක් නැහැ. කිසිම අවුලක් නැහැ. හොඳටම තියෙනවා මේන් රෝඩ් එක. කැලයක් කිව්වට අර තියෙන චූටි පාරක් නේද? මේ තනි කර ඉතින් මේ වගේ තමයි. දුෂ්කරයි වගේ ටිකක්. දුෂ්කරයි වගේ පොඩ්ඩක්. වගේ හරියටම දන්නේ නැහැ අපි. කොහමද කියලා. සර්දිනිය එහෙම දුෂ්කරයි කියලා නම් අහලා නැහැ. ගොඩක් මේ පැතිවල ඉතින් ගොඩක් ප්‍රසිද්ධ බීච් එකනේ. ඔව්. මුහුද තමයි ගොඩක් ප්‍රසිද්ධ. ඉතින් හැම මිනිස්සයාම වගේ මෙහෙට ඇවිල්ලා ගොඩක් යන්නේ මුහුදට තමයි ඉතින්. මුහුද ලස්සනයි. ලස්සන ඇති. ඇති තාම අපි මුහුදට ගියේ නෑ. ෆොටෝස් වලින් වීඩියෝස් වලින් දැක්ක දේවල් විතරයි. මුහුදට ගිහිල්ලා බලමු කොහොමද කියලා. මේකේ අර දෙපැත්තේ කඳුත් එක්ක කැලෑව තියෙන්නේ. කැලෑව මේ තියෙන්නේ. අපි යන පාරේ. ගොඩක් තියෙන්නේ ඒක විතරයි. ලංකාවේ කතරගම පැත්තේ වගේ පැත්තේ පොඩි එකක් තියෙනවා. පොඩි කාෂ්ඨක ගතියක් තියෙනවා. එළිය බලනකොට. ඉතින් හැබැයි ලස්සනයි ඉතින්. ලස්සන 아무තු වයිබ් එකක් තියෙනවා. ඉතාලියට වඩා පොඩ්ඩක් වෙනස්. ඉතාලියට වඩා. ඔව්. ඔයාලා ඉතාලියේ දැකලා තියෙනවද ගෑස් සිලින්ඩර් ප්‍රවාහනය කරන ලංකාවේ නම් උන තරම් තියෙනවනේ ට්‍රක් නේ අර ගෑස් බෝල ලොරි ගෙනියනවනේ දැන් මෙහි සාමාන්‍යයෙන් ගෑස් ලයින් නේ තියෙන්නේ ඉතාලියේ. ඔව්. ඒතකොට ගෑස් එහෙම සිලින්ඩර් ප්‍රවාහනය කරන එක හරිම අඩුයි. ඉතින් අපි කාලෙකින් දැක්ක 아무තු සීන් එක. ඔන්න ඉතින් අපි මේන් රෝඩ් එකෙන් ඇතුල් පාරකට දැම්මා. ඇතුල් පාරකට දාලා පල්ලම බහින ගමන් ඉන්න මුහුද පැත්තට ඉස්සරහින් මුහුද පේනවා දුරින්. ඉතින් මෙහෙම තමා තියෙන්නේ පාර. ඉතින් මේ පාර පෙන්නන්න උඩට යන්න තියෙන මේ පොඩි පාර. ඒකේ උස බලන්න අර ગેප් එක. වංගු පාරවල් වල තමයි ඉතින් පල්ලෙහාට අපි යන්නේ. අනිත් එක පාර අර මේ හොඳටම හදලා නැහැ පොඩක් කැඩිලා පාර තනින් තන කැඩිලා එහෙම වලවල් තියෙනවා. ලංකාවේ කඳු පාර ගැන වගේම තමයි. තනිකර බෑවුමක් තියෙන පල්ලෙහා ওই දිගට ඔයාලට පේන්නේ මොකද? තාම අපිට කිලෝමීටර් 19ක් යන්න තියෙනවා පැය භාගයක වගේ ඩ්‍රයිව් එකක්. ඒ පාරට දාන්න පුළුවන්ද අපිට? පුළුවන්. බඩු වගේක් ගන්න ආවා මෙහි තියෙන සුපර් මාකට් එකකට කෝනාඩ්ඩයක්ම තමයි. ඉතින් අපි අස්සර ගිහින් බලමු ඉතාලියේ තියෙන ගණන්මද මෙහි බඩු වලත් මිල ගණන් එහෙම. මොකද අපි දන්නේ නැහැ මේ කොහමද ගණන් වැඩිද ගණන් අඩුද කියලා කොහොමද දන්නේ නැහැ. ඉතින් අතුලට ගිහිල්ලා බලමු යන්න කලින් පොඩ්ඩක් ඉන්න. ඇයි? කියන බඩක් පෙන්නන්න.
මේ තියෙනවා බාලොලියා. මොනවද? බාලොලියා ලංකාවේ තියෙන්නේ. කෝ බලමු. ඒවම තමයි. බාලොලියනේ. කාලා බලන්න. කණ්ඩ ගෙඩියක් ඕනේ දෙකක් නැහැ. විතර තිබුණා. කන්න එපා ගන්න එපා. සෙට් වෙන්නේ නැහැ. අපි ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද මෙහි බඩු වල ගණන්. ඔව් අපි ආව විස්තර වාහනේ මෙතන පාක් කරා. ඔයාලා දැකලා තියෙනවද ඉතාලියේ මේ විදිහට මේ නම් දොඩම් මිරිකන මැෂින් මේක දොඩම් මිරිකන මැෂින් එකක්. මෙතන තියෙනවා සුපිරි මැෂින් එකක් අන්නාසි කපලා ගන්න එකක්. ඔව්. මෙතන තියෙනවා අන්නාසි අන්නාසි. ගෙඩිය. ඒක අරගෙන මේ මැෂින් එකට දාලා ඔයාලට මේ විදිහට කපලා මේ බොක්ස් එකකට දාලා ගන්න පුළුවන්. දාලම ගන්න පුළුවන්. කොහොමද ප්‍රයිස්? හැබැයි ඒ වගේම තමයි. එහෙම ලොකු ගණක් නෑ. එකම මේ ප්‍රයිසස් රේන්ජ් එකක් තමයි යන්නේ. ඔව්. ඔක රහයියා. මේකෙන් ඒ බ්‍රෑන්ඩ් එකෙන් තමයි මම අරක ගත්තේ. ඒක ගන්නවා මම. එච්චරයි. මොකද මේකේ සමහර වෙලාවට මට රොස්මරීන උගුර කහනවා. ඔයා පාන්ගෙඩිය නෙමෙයි ගන්නේ? මට මේ අත්තාරියක් දැම්මේ. මේ ටික මේ අමුද මොන්නේ? තුනක් තියෙනවා කොතලෙත් තියෙන්නේ. කොතලෙත් කිව්වද තුන්ද? එහෙනම්. ගත්තේ. 7.20ක් ගියේ. හොඳයි. ඒක ගන්න හරි වැඩි. මේක පොඩිනේ. මේක හොඳයි. මේක හොඳයි. යා. බඩු ගත්තා. අපිට අවශ්‍ය දේවල් ටික මෙන්න මෙහෙම ගත්තා අපි. එහෙම ලොකු වෙනසක් නැහැ. ප්‍රයිස් ඉතින් චූට්ටක් සත ගාණක් විතර වැඩි වගේ. ඒක ලොකුවට දැනෙන්නේ නැහැ. ලොකුවට දැනෙන්නේ නැහැ. නමුත් අවුලක් නැහැ ඉතින්. ප්‍රයිස් අවුලක් නැහැ. ඔයාලට පුළුවන් ඉතින් මෙහෙ ඇවිල්ලාම ස්පේස් කරගන්න. ඔව්. අපි අපිට අවශ්‍ය බඩු ටික ගත්තා සුපර් මාකට් එකෙන්. දැන් යනවා කෑම් සයිට් එකට. තව විනාඩි 5ක් විතර තමයි තියෙන්නේ. කිලෝමීටර් 2ක් විතර තියෙන්නේ. ඔයාලා නිකන් හොඳට බලන්න නිකන් මේ හරියට නිකන් ලංකාව වගේ වයිබ් එකක් එන්නේ. කෙලින්ම පාර දෙපැත්තේ කෙහෙල් ගසුත් තියෙනවා. ඔව් කෙහෙල් කැනුත් තියෙනවා. කෙහෙල් කැනුත් තියෙනවා. කෙලින්ම ලංකාවේ යනවා වගේ තමයි පාර දෙපැත්තේ. ඔව් පොඩි ගෙවල් එහෙම අර ලංකාව වගේ ගේට්ටු දාලා එහෙම හදලා තියෙන්නේ. බලන්නකෝ මේ ගෙදරත් පොඩි පැල තියෙනවා. ඉතින් හරි ලස්සන වයිබ් එකක් තියෙන ඉතින් නේ. ඔව් අපේ රටට ආවා වගේ හැඟීමක් අපිට දැල්ලා තියෙන දැන්. වගේ ගෙවල් 30ක් යන්නේ තියෙන්නේ. ඔන්න ඉතින් අපි අන්තිමටම ආවා මුහුදට. සර්දේනියා මුහුදට. In via Ugo Foscolo. අපි සර්දේනියා අන්න තියෙනවා කැම්පින් ටෙලිස්. ඔය තියෙන චෙන්ත්‍රෝ කැම්පින් ටෙලිස් අපි යනවා. සර්දෙන්යා මුහුද නිල් කැටේටම. ඔව්. අපි ඉස්සෙල්ලාම කැම්පින් ඔව්. අපි ඔල්බියා වලින් දැක්ක මුහුද චුට්ටක්. හැබැයි මේ මුහුද නම් නිල් කැටේ මුහුදක් මේක නම් පේන්නේ. සුපිරි මුහුදක් තියෙන්නේ. Yes. ලස්සනයි මුහුද නම් ආයේ කතා කරලා වැඩක් නෑ ඉතින්. දැක්ක විදිහට නම් පට්ට ලස්සනයි. දැන් ඉතින් මුහුදට බහිනකන් ඉවසිල්ලක් නෑ. ඉවසිල්ලක් නෑ. දැන් යනවා කැම්ප් සයිට් එකට. සයිට් එකට යන්න ඔක්කොටම කලින්. අපි අද ඉන්නේ කැම්පින් විලේජ් ටෙලිස්. ඔන්න තියෙනවා ඉස්සරහා කැම්ප් සයිට් එක. දැන් ඉතින් අපි චෙක් ඉන් යනවා. ඩොකියුමන්ට්ස් ටික දීලා ඊට පස්සේ අපි එක්කගෙන යනවා අපේ පියාච්චාල එක පෙන්වන්න. පෙන්නන්න නේ. ඔව්. අපේ තැන පෙන්වන්න අපිට ඕකේද අපිට සෙට් එක කියලා බලන්න. ඔන්න ඉතින් අපි චෙක් ඉන් වුණා. අපි ඩොකියුමන්ට්ස් ටික දුන්න. අපිට බ්‍රාච්චාලේ තී දැම්මා. මේ විදිහට කැම්පින් විලේජ් ටෙලිස්. දැන් ඉතින් අපි මෙතෙන්දලා ඉන්නවා එන්ට්‍රන්ස් එක ගාව. අපිට එක්කෙනෙක් ඇවිල්ලා පෙන්නනවා අපේ ප්ලේස් එක. අපි එක්කගෙන යනවා. අපි එක්කගෙන යනකොට ඔයගලන්ට පෙන්වන්න මොකද අපි එක්ක යන්නේ කියලා. පයින් යන්නේ. අපි හැම කැම්ප් සයිට් එකකම ගිහින් පයින් තමයි අපි යන්නේ. සාමාන්‍යයෙන් අපිට මැප් එක දීලා අපි හොයාගෙන ගිහිල්ලා අපි මම හිතන්නේ මේ කැම්ප් සයිට් එක ටිකක් ලොකුයි. මේක ටිකක් ලොකුයි හින්දා වෙන්න ඕන. අපි පයින් නෙමෙයි යන්නේ. මොකද යන්නේ කියලා පෙන්වන්න. ඔය ඉස්සරහ නගින්න මොරේ. Vai avanti. Buongiorno. දැන් ඉතින් අපි යනවා අපේ අද ඉන්න පිච් එක මෙයාලා පෙන්නන්න අපි එක්කන් යනවා. බලමු È un momento, spostati. මෙන්න මේ වගේ මෙතන තමයි මොහොත තියෙන්නේ. මාරුවා. සීවි එකක් තියෙනවා පිච් වලට. Ehi, E poi questa barra. මොකද කරන්නේ? බලමු.
අපි දැන් පිච් එක සිලෙක්ට් කරගත්තා. දැන් අපි යන්නේ අපේ වාහනේ තරම්. අපි ඔයගලන්ට ගිහින් පෙන්නන්න අපි සිලෙක්ට් කරගත්ත තැන මොකක්ද කියලා. මෙන්න තියෙනවා අපේ තැන. කෙලිම අපිට විස්තමාරේ තියෙනවා මෙන්න මේ විදිහට. ලස්සනට ෂෝක් එකේ ඉන්න පුළුවන්. අපිට බීච් එකට යන්න පුළුවන්. මෙන්න මෙතනින්ම පඩිපෙලක් තියෙනවා. මෙතනම අපේ එළියට ගියා. මෙන්න මෙතනින් පඩිපෙල වැස්ස බීච් එකට කෙලින්ම යන්න පුළුවන්. Oh my god. මේක නම් මරුම තැනක්. මෙතන අපිට හැමදේටම ළඟයි. මෙතන වොෂ්රූම් තියෙන්නේ. ඔයගලන්ට පේනද මෙන්න මේ විදිහට වොෂ්රූම් එක තියෙන්නේ. ඉතින් අපිට ඒකටත් ළඟම ළඟයි. මෙන්න මේ විදිහට තමයි දැන් තියෙන්නේ මේ පිච් එක හිස් වෙලා තියෙන්නේ. අපි අපේ හයිලැක්ස් එක දැම්මට පස්සේ බලමු කොහොමද ලුක් එක කියලා. ඔන්න ඉතින් අපි මෙතන වාහනේ පාක් කරගත්තා. දැන් ඉතින් මෙතන අපි රෑ 3ක් කැම්පින් කරනවා. ඔන්න ඔහම තමයි අපි මිලානෝ ඉඳලා ජෙනෝවා ඇවිල්ලා ජෙනෝවා ඉඳලා වාහනේ නැවට දාලා නැවේම සර්දේනියා වලට ආවේ. ඒ කියන්නේ ඉතාලියේ ලස්සනම මුහුද හොයාගෙන ආවේ. ඔව්. අනික සර්දේනේ ඉඳලත් අපි කිලෝමීටර් 180ක විතර ඩ්‍රයිව් එකකින් පැය 2කමාරකින් විතර තමයි මේ ප්ලේස් එකට ආවේ. ඔව්. ඉතින් අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඉතුරු දවස් ටික ඔව් මේ කෑම් සයිට් එක අපි කොහොමද කෑම්ප් කරන්නේ, අපි මොනවද කරන්න හිතන් ඉන්නේ, ස්පෙෂල් ගොඩක් දේවල් තියෙනවා. ඒක ඔයගලන්ට පුළුවන් ඊළඟ සිකුරාදා අපි අප්ලෝඩ් කරන vlog එකෙන් බලා ගන්න. එහෙනම් ඉතින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මේ දැම්මම අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් ඉතින් තවත් අලුත් ලස්සන vlog එකකින් ලබන සිකුරාදාට හම්බෙමු. bye.